හෙලෝ කොහොමද ඉතින් ඔයාලට ඔන්න අදත් වීඩියෝ එකක් අරගෙන ආවා අද අරගෙන ආවේ කැම වීඩියෝ එකක්. ඉතින් අලුත් කඩයක් හම්බුණා. ඉතින් යන් අපි කඩේ මොකද්ද බලමු ගිහලා කොහොමද කන්න තියෙන්නේ විස්තර බලමු යන් මාත් එක්ක. අපි කඩේට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි ආපු කඩේ මේ බිත්තියේ ගහලා තියෙන්නේ පාට කොළ වලින් මේකේ තියෙන මෙනු එක. ඉතින් මේ කෑම කඩේ තියෙන්නේ මුහුදේ ඉන්න සත්තුන්ගේ කෑම ಜಾති විතරයි. ඉතින් ඒ අතරින් විශේෂයි මේ මාළු. ඉතින් මේ කඩේ ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ මේ මාළු හින්දා. ඉතින් මාළුව ගත්තාම මේකේ විශේෂත්වය තියෙන්නේ මේ කෑම කඩේ අපි ආවට පස්සේ මේක පැත්තක තියෙන මේ ටැංකියක් මාළු ටැංකියක්. ඉතින් අපිට ඇවිල්ලා අපිට කැමති මාළුව ඌ පීන ඉද්දි කැමති මාළුවව තෝරලා අපිට කන්න පුළුවන් ඒ වෙලෙම. ඉතින් ඒ විදිහට තමයි මේ කඩේ හැදිලා තියෙන්නේ. ඉතින් මේ කඩේ ගොඩක් ප්‍රසිද්ධයි. ඉතින් අපිත් ආවේ පාපකර්ම කරගන්න. ඉතින් ඔන්නෝමයි මාළු ඉන්නේ පීන. එතකොට අපිට මේ කැමති මාළුවෙක් තෝරලා ගන්න පුළුවන්. එතන ටැංකි තියෙනවා උඩ 2යි යට 2යි 4ක්. අපි ගත්තේ මෙන්න මේ එහා පැත්තේ ටැංකි ඉන්නේ පොඩි මාළු. ඉතින් මේ මාළු විතරයි ගණන් අඩු. මෙහා පැත්තේ ඉන්න සෙට් එක ගණන්. එහා පැත්තෙන් තමයි අපි ගත්තේ. මෙහා පැත්තේ ඉන්න කට්ටිය ගොඩක් ගණන් ඒගොල්ලෝ බර ඉඳලා. ඉතින් අපි එනකොට කවුත් හිටියේ නැහැ කඩේ. කඩේ හවස 4 ඉඳලා රාත්‍රී 2 දක්වා තමයි ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් කන්න තමයි තියෙන්නේ. අපි මාළුවෙක් පෙන්නුවා. මේ මාළුව දෙන්න කියලා ඉතින් ඒ කට්ටිය දලක් දාලා මාළුව අරගෙන හදන්න ගියා. ඉතින් මාළු පීන ඉද්දි හිතක් පොපොන්න නැතුව මට මෙන්න මේ මාළුව දෙන්න කියලා ඉල්ලන්න පුළුවන්. ඉතින් මේ කඩේ අපි ඉන්න පැත්තේ ගොඩක් ප්‍රසිද්ධයි. හවස 4 ඉඳලා රාත්‍රී 2 දක්වා පමණයි මේ කඩේ ඇරලා තියෙන්නේ. ඉතින් කොරියානු කට්ටිය ගොඩක් එනවා මේ කඩේට කෑම කන්න. ඉතින් මාළු කන්න. ඉතින් මාළු විතරක් නෙමෙයි මේකේ බෙල්ලෝ. ඊට පස්සේ ෆොකුරිස්සෝ ඉස්සෝ ඊට පස්සේ ගොඩක් සත්තු જાති ඉන්නවා. දැන් පෙෂ් පිටි ඉන්නේ උඩ ටැංකිය වල හැම එකේම ඉන්නවා සත්තු දාලා. ඉතින් අපි ඕඩර් කරපු මාළු වෙනකන් ටිකක් කරලා බලන් ඉන්නවා. ඉතින් ඔන්න අපි ඕඩර් කරපු මාළුව ගෙනත් දුන්නා. මට එක පැත්තයි අනිත් එක්කනට අනිත් පැත්තයි පැත්ත දෙකට කපලා දෙන්නට දෙකක් තමයි දෙන්නේ. මේ තියන්නේ අපි ඕඩර් කරපු මාළුව. මේ ඉන්නේ පණු જાතියක්. ඉතින් ඔන්නෝමයි මාළුවව අපට දුන්නේ. ඉතින් මාළුවට අමතරව අපි තව ඕඩර් කරා බෙල්ලෝ. ඒ බෙල්ලොත් උඩ ටැංකිය වල ඉන්නවා. ඒ කියන්නේ මේ පණ පිටින්ම තමයි. ඒ කියන්නේ බෙල්ලෝ නම් කන්නේ මේ අමුවේ පෙෂ් පිට කන්නේ. ඒ කියන්නේ ඒ වෙලෙම වතුර බේරි මේ සෝස් ගාගෙන තමයි කන්නේ. ඉතින් ඒකත් අපි ඕඩර් කරා. ඉතුරු කෑම ගෙන්නකන් ඉතින් ආලු කෑල්ලක් කාලා බලමු. ඔන්න ඊළඟ කෑම එකත් ආවා අපි ඕඩර් කරපු බෙල්ලෝ. ඒකත් පට්ටම රහයි. මේ තියෙන්නේ අපි ඕඩර් කරපු බෙල්ල පිඟාන. ඒකත් පෙෂ් පිට තමයි දෙන්නේ. ඒ කියන්නේ ඒක තම්බලම් කරලා මුකුත් නැහැ. සුදුලුණු කෑල්ලයි මිරිස් කෑල්ලයි උඩින් තියලා තමයි අපිට දෙන්නේ. ඔන්නෝම ඉතින් බලන් ඉන්න දෙයක් නැහැ. දැන් තියෙන කණ්ඩ කොණ්ඩ ගෙදර පටන් ගන්න ඕනි. එහෙනම් කමු. ඉතින් අමුවෙන් කන හින්දා හොඳට සෝස් ටිකක් එහෙම කාගෙන කන්න ඕනි. පට්ටරහයි.
ඉතින් අපි හොඳට වාඩිලා කනවා. ඉතින් එහා පැත්තේ ටැංකියේ ඉඳගෙන පව් ඉතින් මේ මාළු පිළිහා බලන් ඉන්නවා. ඉතින් පව් ඉතින් මොනව කරන්නද ඉතින් මේ හත්තු එක දවසින් ඕ දෙකෙන් මැරලා යනවා. කට්ටිය හැල ඕඩර් කරලා කනවා ඉතින්. මේ පේන්නේ නැද්ද? පව් ඉතින් මොනව කරන්නද ඉතින් මේකේ හැටි කොහොමද උදා සෙට් එක? ඉතින් අපි බෙල්ලෝ කාලා බෙල්ලෝ පට්ටරහයි පට්ටරහින්න ඔන්න තවත් කිලෝ 2ක් මෝඩර් කරා ඒකෙන්ම ඒ කියන්නේ අපිට ඉස්සෙල්ලා දුන්නේ කට්ට ගලවලා මේක කරලා දුන්නේ. ඉතින් අපි ඊට අමතරව තව කිලෝ 2ක් ඕඩර් කරා ඒ තමයි මේ තියෙන්නේ. කිලෝ 2ක් ඕඩර් කරලා කන්න ඒක පට්ටම රහයි. ඉතින් ඒ පාර එක අපි ඕඩර් කරලා ටික රත් කළා. ටික අමුවෙන් කන්න අමාරු හින්දා රත් කරලා දෙන්නකෝ අපට. කියන්නේ තම්බලා වගේ. ඉතින් ඒත් වතුර බීරි තමයි කන්න තියෙන්නේ. කොහොමද කෑවා? අවුලන්නේ පට රහයි. මරු. ඉතින් අපි දඩබඩ ගාලා කාලා ගෙදර යන්න පිටත් වුණා. ඉතින් ගෙදර යනකොට ගොඩක් රෑ වෙලා. ඉතින් රෑට කොරියා පට්ට ලස්සනයි. ලයිට් දාලා හැමතැනම. ඉතින් තව ටිකක් යනකම් වීඩියෝ කරා ඔයගොල්ලන්ට පෙන්නන්න. අපාර්ට්මන්ට් වල ලස්සන. ඒ කියන්නේ අපාර්ට්මන්ට් වල ලස්සන ලයිට් දාලා තියෙනවා මෙහි. ගොඩක් තියෙන අපාර්ට්මන්ට් හින්දා කොරියෝ ජීවත් වෙන්නේ අපාර්ට්මන්ට් වල. ඒ කියන්නේ තනි තනි ගෙවල් නෑ අපිට ලංකාව වගේ. ඉතින් මං ගිහිල්ලා එන්නම් එහෙනම්. ලොග් එක බලවට බොහොම ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් පාරක් කරගෙන යන්න. ලයික් එකකුත් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් මං ගිහිල්ලා එන්න. වීඩියෝ එක තාම ඉවර නෑ. අන්තිම වෙනකම් බලන්න. එහෙනම් හැමෝටම බයි.